පැතිකඩ. ආයුබෝවන්. ඔබ අදත් පැතිකඩ වැඩසටහන සමග. අපොස සාමාන්‍ය පෙළ ප්‍රතිඵල පහුගිය දවසේ ආවා. වෙනතට වඩා ටිකක් කල් බලා ඉන්න වුණා. මෙවර ප්‍රතිඵල දැනගන්නට. දැන් ප්‍රතිඵල ඇවිල්ලා මේ මොහොතේ प्रतिपल लबुनु अपे तारुन दरुवांगे देमाउपियांगे इसरहातियन अभियोगे तमाई मोनवाद एलेवल वल्ट करांगे मोन विषयांद अपोस उसस्पेल विभागे संधा तोरगांगे मेमगे वेलावाल वल्ल अपि देखलतियनो समार दारुओ बस्सके दि हम्बुएच्च आये लगे पार दि देखपु पोस्टर वलिं विषयां तोरगनीमट उपदेश गान्नो जीविते इत्तामत्म वेदगत तीरणय जीविते इत्तामत्म तीरणात्मक महोता मे सामान्य प्रतिपल आपु दरुओ अपोस उसस्पेल विभागेट विषयान् तोरगनीमेदि करन्न ए संधा अपि मोनवद पाविच्चि करन्न ओन उपाय मोनवद हितन्न ओन विषयान् तोरगनीमेदि मे पिलिबंदव साकाच्छा किरीम संधा අද අපි පැතිකඩ වැඩසටහනට ආරාධනා කළා ඌවවිල් එල්ලස්ස විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ජයන්තලාල් රත්නසේකර මැතිතුමාට සුබදාසක් මහාචාර්ය සුබදාසනක් අසෝක දැන් අපේ දරුවෝ ඔලෙවල් ප්‍රතිඵල ඇවිල්ලා ඉන්නේ මේ අය කල්පනා කරන කොහොමද මොනවද කරන්න කියලා අපිට තෝරගන්න මොනවද තියෙන විෂය ධාරා ඔව් ඇත්තටම අසෝක ඔබ කිව්වා වගේ अपे समहर दरु तीरने गाने समहर वेलावट उसस पेलत कर लाइवर वेला सामान्य पेल थमाई मम हितन उसस पेलत जीविते वेदगत कड़ई मब्बा वैत्त उसस पेल विभागे तीन तारंगे निसा नमुत सामान्य पेल विभागे पस्से गान तीरने तमा जीविते वेदगत म कड़ई म वेन्नी थी एतकोट ए संदहा अपे सामान्य उसस्पेल विषय धारावल हयाक्तिनो सांप्रदाय धारावन हतर इतिबुने मे देन अवसर किहिपे किंदल तवत् विषय धारा देखाक्तिनो एक पलविनीक कला वाणिज्य जैवीय विद्या नेत्तम बायो सायंस इलंगट भौतीय विद्या मम मेतनदी कियान्न ओने इंग्लिश इंकिन फिजिकल सायंस किला समारु कियनो गणित विषय धाराव किला एहेम विषय धारावक् नै भौतीय विषय विद्या विषय धारा तमती भौतीय विषय विद्या विषय धारा विषय तुनत्न भौतिक विद्या रसायन विद्या सह गणित गणित एक विषय धारा उतन दिम पटल वगन समार मुनोदरा मैं मैथ्स कराने लवल वेरदी मम फिजिकल सैंस कराने बयो सैंस करना जैव विद्या कीन इट अमतर मे मेहतक ताक्षण वेदी हरह विषय धारा दिखा कविलतीन बयो सिस्टम्स टेक्नोलॉजी जैव पद्धति ताक्षण वेदे सह इंजीनियर ताक्षण वेदे मैंने ताक्षण पावे मी विषयधार हय तमय प्रधान विषयधार हय मेट अमतर तवात्कन निश्चित विषयधारावकट आयात नोवर्ण विषय संकलन विषय संयोजन सब्जेक्ट कॉम्बिनेशन हिमाचार्य रत्नशेखर कियन मे कारण हरिम वेदगा मुखदार सूत्रगत लयस्तुगत वगुगत विषयधार हयट अमतर तवत् विकल्पधारा वक्ति अभी बहुदन कुट अमतक මාචාරතුමනි මොනවද මේ විෂයට අපිට ගන්න පුළුවන් මේ නිශ්චිතව අයිති නොවන එකට නිශ්චිතව අයිති නොවන එකට ඇත්තටම ඕනෑම විෂයක් ගන්න පුළුවන් හැබැයි ඔබේ ඊළඟ අරමුණ අනුව ඔබ විශ්වවිද්‍යාලයකට යන්නට බලාපොරොත්තු වෙනවට ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාලවල තියෙන ඒ විෂය සංකලන සහ ඒ සඳහා සාමාන්‍ය පෙළ සමවෙන්න උසස් පෙළ කළ යුතු විෂයන් තියෙනවා විෂය සංයෝජන නැත්නම් සබ්ජෙක්ට් කම්බිනේෂන්ස් තියෙනවා ඒ ලෙවල් වල ඒක පොත බලලා තමයි අන්න ඒ නිසයි මම මෙතෙන්දී විශේෂයෙන් අවධාරණය කරන්න කැමති මොකද්ද මේ अपे गुडक अय ए लेवल विषयान तोरदी अर अशोक की ऊगे इको पोस्टर बल नागे हरी अहला उपदेश हेम निमी मेदे मंग प्रधान कारण दिखाक्तीनो मेवलम दिखाक्तीनो अट इकमय दिदास दास अद्यापन अमात्यांश निकुत्कर चक्रलेखेनो अपोस उसस्पिल विषय संयोजन सह विश्वविद्यालय प्रवेश विषय संयोजन के लिए एलेवल सब्जेक्ट कॉम्बिनेशन यूनिवर्सिटी अन्नतीन सब्जेक्ट कॉम्बिनेशन ये चक्रलेखे पेहदिलीम कीलतीनो उसस्पिल पंतटे अन्नट खलिंग लमंग धनुत्कर विधुअलपति तर उपदेश दीलतीनो यही
අමතරව තවත් එක ඒක කියලා තියෙනවා අපේ සාමාන්‍යයෙන් අවුරුද්දකට සැරයක් ලංකාවේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම විශේෂ පොතක් නිකුත් කරනවා අපි ඒකට කියන්නේ ප්‍රවේශත් පොත කියලා ළමයි අතර ඒක ප්‍රසිද්ධයි කැම්පස් පොත කියලා ඒ පොතේ ලංකාවේ විශ්ව රාජ්‍ය විශ්වවිද්‍යාලවල කරන උපාධි පාඨමාලා ඒ සඳහා උසස් පෙළ කළ යුතු විෂයන් අර සාම්ප්‍රදායික විෂය ධාරා 6ට අමතරව වෙනත් විෂය ධාරා තෝරන වන්නම් ඒය විශේෂයෙන් සැලකිය යුතුයි මේ පොත ගැන කියවන්න මේ පොත ටිකක් අමාරුයි පිටු 300 ගණන් තියෙන පොතක් නමුත් ඒ සඳහා විදුහල්පතිවරු ගුරුවරු සහ අවශ්‍ය නම් විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක්ගේ සහාය අරගෙන දරුවන්ට මේ පිළිබඳ අවබෝධයක් ලබා දිය යුතුයි එහෙම නැති වුනහම වෙන්නේ වැරදි අර කරන්නම් වාලේ යන්නම් වාලේ විෂයන් තෝරගෙන පස්සේ අමාරු වැටෙනවා මහාචාර්ය රත්නසේකර කියනවා වගේම ඒ ලෙවල් වලට විෂයන් තෝරගනිද්දී ඒ කියන්නේ ජීවිතයේ මේ ඉතා වැදගත් තීන්දුව රැල්ලට ගැනීම परंपरा गान करन वैरद्धक लांकार आपी हरी तींदु निवैरद्धी तोरतुरु एक्क गते हुतुई मेकट काले अगत करान वाडिवेल हितान मुनवाद मम एलेवल वल्ट करान आपी दें मुली गदासा गत्ता मुनवाद तीयन विशे धारा कियल हायाक तीयनो तवा एकाक अमतरव तीयनो निश्चे नोकल महाचारित ඒ ලෙවල් කරන්න අපොස උසස් පෙළ විභාගයට එන දරුවෙක් කොහොමද විෂයන් තෝරගන්න ඕනේ? කියන්නේ තමන් ආසහින්ද කරන්න ඕනද? අම්මලා තාත්තලා ආසහින්ද කරන්න ඕනද? තමන් දක්ෂහින්ද කරන්න ඕනද? කැම්පස් යන්න පුළුවන් වෙන්න කරන්න ඕනද? ඔබේ උපදේශ මොකක්ද? ඔව් මගේ උපදේශය නම් මේ සඳහා ප්‍රධාන නිර්ණායක තුනක් තියෙනවා. පළවෙනි එක තමයි ඔබේ කැමැත්ත හා ආසාව. දෙවෙනි එක තමයි ඔබේ හැකියාව. තුන්වෙනි එක තමයි රැකියා වෙළඳපොලේ එවැනි විෂයක් එවැනි උපාධියක් එවැනි පාඨමාලාවක් හැදෑරුවහම තියෙන ඉල්ලුම. මෙතෙන්දි මේ ආසාව කියන එකට මම විශේෂයෙන් අහනවා මොකද මම දන්නවා දැන් සමහර අය උසස් පෙළ කරලා ඉවර වෙලා මගෙන් ඔය උසස් මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමේ අත්පොතේ තියෙන ඉල්ලුම් පත්‍රයේ පුරවනකොට මම අහනවා මොකද්ද ඔයා කැමති විෂය? තාම හිතලා නැහැ. මන් දෙන උත්තරේ දුවේ පුතේ ඔ දැන් පරක්කු වැඩි. ඒ නිසා මේ දැන් තීරණය කරන්න මම කැමති විෂය මොකද්ද කියලා. මොකද මේ විෂය හරියට තෝරාගත්තේ නැත්නම් මේ විෂය ශාස්ත්‍රයේ තෝරාගත්තේ නැත්නම් මොකද වෙන්නේ? අන්තිමට මේ විශ්වවිද්‍යාලයකට හෝ පසුකාලීනව ඒක නීරස වෙනවා. එපා වෙනවා. ඒක ඉගෙන ගන්න අමාරු වෙනවා. දෙවෙනි එක තමයි ඔබේ හැකියාව. ඔබට පුළුවන් වෙන්න ඕනේ දැන් මේ වෙනකොට අපි දැනගෙන ඉන්න ඕනේ දෙමෝපියන්ගෙන් ගුරුවරුන්ගෙන් අහලා ඒකට මම කියනවා ස්වයං නැගීමක ඉන්න ඕනේ මට පුළුවන් මොනවද කියලා මම දැනගෙන ඉන්න ඕනේ මට කරන්න බැරි දේවල් අර අපි සාමාන්‍ය තේරෙන භාෂාවෙන් කියන වගේ කරන්න බැරි දේවල් ගිහිල්ලා අන්තිමට ඇන ගන්නවා එහෙම වෙන්න එපා පළවෙනි එක මගේ කැමැත්ත දෙවෙනි එක මට පුළුවන්ද කියන එක තුන්වෙනි එක තමයි මෙහෙම එකක් කළා දැන් ඇත්තටම අපි විශේෂයෙන් උපාධියක් වගේ දෙයක් කළා අවුරුදු 3ක හෝ 4ක ඊට පස්සේ රැකියාවක් නැතුව ඉන්නවනම් ඒකත් ප්‍රශ්නයක් නේ එනිසා රැකියාව වෙළඳපොලේ ඉල්ලුමක් බලන්න ඕන නමුත් අර කලින් කිව්වාගේ අශෝක කියන වගේ මේ දෙමෝපියන්ගේ බලපෑමට විතරක් කරන්න එපා මම මේක දෙමෝ අවස්ථාවක් කරගන්නවා දෙමෝපියන්ට කියන්න මේ මට කැම්පස් යන්න බැරි වෙච්ච නිසා මට දොස්තර කෙනෙක් වෙන්න බැරි වෙච්ච නිසා මගේ දුවට පුතාට ඒක බල කරන්න එපා මොකද ඒ කරන එක ලොකු අසාධාරණයක් මේක අපි ටිකක් සාකච්ඡා කරන්න ඕන දෙයක් මොකද අපි සමාජයක් හැටියට අධ්‍යාපනයේ ලොකුවට ආයෝජනය කරනවා දරුවන්ට අධ්‍යාපනය සඳහා වියදම් කරන්න කිසිම පවුලක් කිසිම දෙමව්පියෙක් කැමති නැහැ ඉහළම දේ හොඳම දේ අධ්‍යාපන පැත්තෙන් දරුවන්ට දෙන එක ලංකාවේ සමාජයේ තියෙන විශිෂ්ට ගුණයක් කිසි අඩුපාඩුවක් කරන්නේ නැහැ ඔන්න ඔය තත්ත්වයත් එක්ක විශේෂයෙන් අපස සාමාන්‍ය පෙළ කැල්ල ඉවර වෙලා එන තැනක් තමයි මොන විෂයන්ද ඒ ලෙවල් වලට කරන්න කියන තීරණාත්මක ප්‍රශ්නේදී අර අයගේ අදහස් වෙනවා අදහස් අවශ්‍යයි මෙතෙන්දී මේ සංවාදය ඔබ කිව්වා මේ දෙමව්පියන්ටත් උපදෙසක් දෙන්න ඕන කියලා කොහොමද මේ සංවාදය ගොඩනගා ගන්න ඕන අපේ අපොස සාමාන්‍ය පෙළ හොඳ ප්‍රතිඵල ගත්ත දරුවත් දෙමව්පියොත් අතර මේ සංවාදයේ වැඩි හිටියොත් එක්ක මේ සංවාදයේ කොහොමද කරන්න ඕන ඔව් ඇත්තටම අසක මම හිතනවා මේක දැන් මෙන්න මේ විවෘත සංවාදය දැන් මේ ඒ සංවාදයේ කෙරෙන්න ඕනේ අපොස සාමාන්‍ය පෙළ පාස් වුණාට පස්සේ නෙමෙයි
පොඩි කාලේ ඉඳලා තේරුම් ගන්න ඕනේ දෙමෝපියෝ තේරුම් ගන්න ඕනේ මගේ දරුවාට මොකද්ද එයාගේ තියෙන ආසාව මොකද්ද හැකියාව මොකද්ද කියන එක පාසලේ ගුරුවරු දැනගන්න ඕනේ මට හොඳට මතකයි අපි පොඩි කාලේ මගේ පෞද්ගලික අත්දැකීම් මම 3 හරි 4 හරි පන්ති ඉන්නකොට මගේ ගුරුවරයෙක් කිව්වා ගුරුතුමෙක් කිව්වා ජයන්ත ඔයාට පුතේ හොඳ ගණිතයේ විෂය ධාරාව කරන්න එක කියලා මේ 3 4 පන්ති ඉන්නකොට කිව්වේ ඒ කියන්නේ ඒ වෘත්තීය මාර්ගෝපදේශණය මම ඔකට කියනවා අසෝක ඇත්තටම වෘත්තීය මාර්ගෝපදේශණයට වඩා ශාස්ත්‍රීය මාර්ගෝපදේශණය කියලා ඇකඩමික් ගයිඩන්ස් ඒ මොකද්ද ගයිඩන්ස් කියන එකේ මාර්ගෝ වෘත්තීය මාර්ගෝපදේශණයට අමතරව ශාස්ත්‍රීය මාර්ගෝපදේශණයකුත් එන්න ඕනේ අපි අපේ දරුවන්ගේ හැකියාවන් තේරුම් ගන්න ඕනේ එතකොට ඒගොල්ලෝ ලකු තැනකට යනවා ඒගොල්ලන්ගේ ආසාවෙන් හැකියාවෙන් කරනකොට රැකියාව වෙනද පොළ මම අර කලික වගේ එකත් යම් සමබර වෙන්න ඕනේ ඒක තුලනේ තියෙනවා නමුත් මේ දෙකට මුල් තැන දෙන්න ඕනේ ඒ සඳහා ඒ සංවාදයේ තියෙන්න ඕනේ ඒ වෘත්තීය මාර්ගෝපදේශනේ නැත්තම් ශාස්ත්‍රීය මාර්ගෝපදේශන ඔය දෙකම එක දෙමෝපියොත් ගුරුවරුන්ටත් ඒ සඳහා යුතුයකමක් තියෙනවා මම මෙතෙන්දි මේ විශේෂය කියන්නේ මොකද වෘත්තීය මාර්ගෝපදේශනේ කිව්වහම අපේ ගොඩක් අය හිතනවා ජොබ් එක කියලා රැකියාව කියලා ජොබ් එකයි ප්‍රොෆෙෂන් වි කියන්නේ දෙකක් ඔබ වෘත්තියක් තෝරගන්න එතකොට ඔබ කරන රැකියාව රැකියා ස්ථානය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඒකට වඩා පුළුල් විදිහට ඒ මාර්ගෝපදේශනය කරන්න ඕනේ. ඒකට දෙමව්පියන්ට වගේම ගුරුවරුන්ටත් ලොකු වගකීමක් තියෙනවා. මේ වගකීම හිතට අරගෙන දරුවන්ට අපොස උසස් පෙළ විභාගය සඳහා විෂයන් තෝරගනිද්දී කේන්ද්‍රීය විෂයන් තෝරගන්න මොන වගේ අපි උදව් කරන්න ඕන. ඔව් ඒ කියන්නේ දැන් ඇත්තටම අර මම කිව්වා වගේ එකක් තමයි අපි ඊළඟට කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි හැම කෙනෙක්ම උසස් අධ්‍යාපනයේ බලාපොරොත්තු වෙනවා නම් විශ්වවිද්‍යාලයකට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ කරන්න බලාපොරොත්තු වෙන උපාධි පාඨමාලාව හදාරන්න බලාපොරොත්තු වෙන උපාධි පාඨමාලාවට අවශ්‍ය උසස් පෙළ සුදුසුකම් බලන්න ඕන. ඒක තමයි පළවෙනිම එක. දැන් අපි උදාහරණයට වෛද්‍ය අපේ සාම්ප්‍රදායික පාඨමාලා ගත්තාම වෛද්‍ය, ඉංජිනේරු, කෘෂිකර්ම, වෙනත් කලා ඒවට අපි එක්තරා සාම්ප්‍රදායික පාඨමාලා තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ මෑත කාලේ පුදුමාකාර විදිහට රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය තුල පවා අලුත් උපාධි පාඨමාලා හඳුන්ලා දීලා තිනවා ඒවට අවශ්‍ය විෂය සංකලන විෂය සංයෝජන ටිකක් වෙනස්. ඉතින් ඒ තමන් හදාරන්න බලාපොරොත්තු වෙන විෂය උපාධි පාඨමාලාව උපාධියක් හදාරන ඕනේ. උපාධි පාඨමාලාවට ගැළපෙන විදිහට තමයි විෂය තෝරගන්න ඕනේ. මේ විෂය තෝරා ගැනීම කියන කාරණයට එද්දී අපි අවධානයට ලක් කළ යුතු කරුණු අපි දැන් තරමක් කතා කරා. ඊළඟට අපි දරුවන්ට අදහසක් දිය යුතුයි මේ පාසල් වහලා තියෙන අවස්ථාව. ඒ නිසා වෙනද වගේ ගුරුවරු විදුහල්පතිවරයා හමු වෙලා අදහසක් ගන්නත් ඉඩක් නැහැ. ඒ නිසා අපි යම් ප්‍රවේශයක් ගමු මේ විරාමයෙන් පස්සේ කොයි විදියටද මූලික විෂයන් අපි හඳුනා ගන්නට ඕන කියලා. පැතිකඩ ඔබ නැවතත් පැතිකඩ වැඩසටහන සමග අද අපේ ආරාධිතයා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ජයන්තලාල් රත්නසේකර මහාචාර්යතුමනි දැන් මේ අපි ඉස්කෝලවල දකිනවා අපොස සාමාන්‍ය පෙළ වෙනකන් ඉන්න දක්ෂ දරුවෝ අපි හිතමු ඒ අය සාහිත්‍ය සංගමයේ කැපී පෙනෙන කටයුතු කරනවා එහෙම නැත්නම් ක්‍රීඩා පැත්තේ කැපී පෙනෙන කටයුතු කරනවා ඒව ඔක්කොම කරලා ඒ ලෙවල් පන්තියට ආපු ගමන් අර ඔක්කොම අතාරින් ආයි පිටනිය පැත්ත බලන්නේ සාහිත්‍ය සංගමයේ පැත්තේ එන්නේ නැහැ මොකද කියලා හුවාම කියන්නේ මට ගෙදරින් උපදෙස් දීලා තියෙනවා ඒ ලෙවල් හොඳට කරගන්න කියලා දැන් මේ ක්‍රීඩා කරොත් ඒ පැත්තෙන් අපිට යන්න තැනක් නැද්ද ඉස්සරහට නිර්මාණශීලී භාවිතාව තුළින් අපිට යන්න තැනක් නැද්ද අපේ තරුණ දරුවෝ පරිගණකයක් එක්ක නොඑක අත්දැකීම් ලබනවා අලුත් දේවල් කරනවා ඒ පැත්තෙන් යන්න තැනක් නැද්ද මේ අපොස උසස් පෙළ අපිව කොටු කරනවා ඔනේ ඇත්තටම මේ ඔබ කියන එක හරි දැන් මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ අපොස උසස් පෙළ විභාගයේ තියෙන තරඟකාරී බව නිසා ඒ තරඟයට යොමු කරලා කොටු වෙනවා උසස් පෙළදී
නමුත් අසෝක කියන වගේ තියෙන ඕනතරම් දැන් රාජ්‍ය විශ්වවිද්‍යාලවල පවා තියෙන විවිධ උපාධි මට උදම උදාහරණයක් දෙන්න පුළුවන් ස්පෝර්ට්ස් සයන්ස් ඇන්ඩ් මැනේජ්මන්ට් කියලා ක්‍රීඩා විද්‍යාව සහ කළමනාකරණය කියලා සබරගමු විශ්වවිද්‍යාලයේ ජයවර්ධනපුර සහ කැලණිය විශ්වවිද්‍යාලවල උගන්වනවා එතකොට ඔබ ක්‍රීඩාවට අවශ්‍ය නම් ක්‍රීඩාවත් එක්ක ඒකත් සයන්ස් කරගෙන විද්‍යාත්මක විදිහට ඒක ඉගෙන ගන්න පුළුවන් ඊළඟට ෆිසිකල් এডুকেෂන් ශරීර සෞඛ්‍යතාවයේ පිළිබඳ උපාධියක් තියෙනවා ඉතින් ඒ වගේ ඒ ඒ ඒ ඒ පැත්තෙනුත් උපාධි යන්නට පුළුවන් ඒක සමවෙන්න මාචාර්තුමනේ දැන් මේ විෂය වලින් උපාධියක් කරන්න යන්න परिवर्तन अध्ययन ट्रांसलेशनल स्टडी विशाल रखिया भाषा බටහිර භාෂාවන් විවිධ භාෂාවන් දැන් අපේ රටේ ජපාන චීන රුසියානු ඔය භාෂාවල ඉංග්‍රීසි විතරක් නෙමෙයි ඒ භාෂාවල විශාල ඉල්ලුමක් තියෙනවා ඉතින් ඒ නිසා මොඩර්න් ලැන්ග්වේජස් නවීන භාෂා පිළිබඳ උපාධි තියෙනවා අර මං කිව්වා වගේ පරිවර්තන අධ්‍යයන තියෙනවා මං ආපහු එන්න අර අර ප්‍රශ්නෙට අපොස උසස් පෙළ කවර අර නිශ්චිත නොවන විෂය ධාරාවක් කරත් එහෙම නැත්නම් ඕනෑම විෂය ධාරාවක් කරත් විශ්වවිද්‍යාලවල තියෙනවා පාඨමාලා ගොඩක් තියෙනවා දැන් උදාහරණයක් හැටියට අපේ ඌවෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ තියෙනවා පාඨමාලා හතරක් පහක්ම අපේ කළමනාකරණ පීඨයේ තියෙන පාඨමාලා දෙකම ඕනෑම පාඨමාලා තුනක් තියෙනවා දැන් ඒ උපාධි පාඨමාලා තුනම ඕනෑම විෂය ධාරාවක් කරපු කෙනෙකුට අතුල් විය හැකි මට කියන්නේ මේ මැනේජ්මන්ට් වලට අදාළ කළමනාකරණ උපාධි පාඨමාලා මේවට අර කලින් කියපු විෂය ධාරා 6 තුලම අපස උසස් පෙළට මුණ දෙන දරුවන්ට පුළුවන් ඕනෑම විෂය ධාරාවක් කරපු ළමයෙකුට පුළුවන්. එහෙම මේ ඌවෙල්ලස් විශ්වවිද්‍යාලේ විතර නෙවෙයි ගොඩක් විශ්වවිද්‍යාලවල තියෙනවා ඒක. දැන් ඌවෙල්ලස් විශ්වවිද්‍යාලේ කළමනාකරණ උපාධි දෙකක් තියෙනවා. ව්‍යවසායකත්වය සහ කළමනාකරණ. ඊළඟට සංචාරක සත්කාරක සේවා සහ සිද්ධි කළමනාකරණ. ඊළඟට මානව සම්පත් සංවර්ධනේ මේ උපාධි පාඨමාලා තුනම ඕනෑම විෂය ධාරාවකට විවෘතයි. අනේ ඒකයි මම ආයිත් කියන්නේ ඕව ගොඩක් දරුවෝ දන්නේ නැහැ. ඒ දන්නේ නැතුව එක්තරා තැනකට කොටු වෙනවා. දැන් අපි දන්නවා හොඳටම අද කළමනාකරණ විෂය ඒ ශාස්ත්‍රය ඉතා පුළුල් රැකියාව වෙළඳපොලේ විශාල ඉල්ලුමක් තියෙනවා. අපි දන්නවා සමහර විශ්වවිද්‍යාලවල ඉංජිනේරු විෂය හදාරන විද්‍යාර්ථීන් ඉංජිනේරු විෂය හදාරන ගමන් කළමනාකරණ ඩිප්ලෝමා උපාධියක් කරනවා. සීමා හරි චාටර්ඩ් හරි ඊට සමානව ඒ සුදුසුකම් එකතු කරගන්න. වෘත්තීය සුදුසුකම් ඉගෙන ගන්න. මොකද සමහරවිට ඒ අය ඉංජිනේරු හැටියට කළමනාකරුවෙක් හැටියට යන්නේ. ඉතින් ඒ නිසා අර අපි හැම වෙලේම අර සාම්ප්‍රදායික කොටු වෙන්නේ නැතුව ටිකක් ඕපන් අප් වෙලා අපි විවෘත මනසකින් බලන්න ඕනේ විශේෂයෙන් ඒ වගේ විෂය ධාරාවල් විශේෂ ශාස්ත්‍ර ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාලවල විතර නෙමෙයි ලෝකෙම ඒ মালටි ඩිසිප්ලිනරි බහු විෂයන් පිළිබඳ නිපුණතාවයේ අත්‍යවශ්‍ය දෙයක් වෙලා තියෙනවා. මහාචාර්යතුමනි දැන් ඔබේ අදහස් අහගෙන ඉන්න අපේ තරුණ දරුවෙක් මට මොනවද පුළුවන් මම මොනවද කරන්න ඕන කියලා දැන් අලුතෙන් හිතන්න ගත්තොත් එයා කොහොමද සූත්‍රගත කරගන්නේ? දැන් මේක කොහොමද මම මොන විෂයද මට කැමති? මෙන්න මේක කොහොමද මැනගන්නේ? ඔව් ඒක නම් ටිකක් අමාරු වැඩක් ඇත්තටම මම කැමති කිසිය පුළුවන් මම කැමති කියන එක මට කැමැත්තනේ ඒක මං ආසදේ නමුත් මට පුළුවන්ද බැරිද කියන එක මට ටිකක් ඒක තක්සේරු කරලා බලන්න ඕනේ මගේ පර්ෆෝමන්ස් සාධන මට්ටම් පහුගිය කාලේ කරපුවා එහෙම බලන්න ඕනේ ඔබ කැමති විෂය මගේ යෝජනාව තමයි ඔබ කැමති ඕනෑම විෂයක් හරියට ඉගෙන ගත්තොත් ඔබ අනිවාර්යයෙන්ම සාර්ථක වෙනවා ඒක රැකියාව වෙළඳපොලේ ඕනෑම විෂයකට ඉල්ලුමක් තියෙනවා ඔබට ඒ සඳහා අවශ්‍ය විෂය දැනුමට පරිබාහිරව අනිත් නිපුණතා ටික තියෙනවා නම් ඉතින් ඒ නිසා ඔබේ විෂය ධාරා තෝරා ගනිදි මම මේක බල කරන්නේ නැහැ මොකද ඔක්කෝම අර නිශ්චිත නොවන විෂය ධාරාවලට යන්න බෑ මොකද මේ නිශ්චිත නොවන විෂය ධාරාවන් සහ ඒ වෛකල්පික විෂයන් උගන්වද්දී ඒ අදාළ පාසලේ ඒ සඳහා ගුරුවරු ඉන්න ඕනේ ඒ සඳහා පාසුකම් තියෙන්න ඕනේ යම් ප්‍රමාණයක ශිෂ්‍යයෝ ඉන්න ඕනේ ඒකින්ද සීමාවල් ගොඩක් තියෙනවා එහෙම වුණත් මම දන්නා ඉන්නවා ගොඩාක් දැන් උදාහරණයකට ගත්තොත් එහෙම ඉංග්‍රීසි භාෂාවයි තොරතුරු තාක්ෂණයයි සංගීතයයි හදාරන අය ඉන්නවා
එහෙම ඒවට අපි අර තම ඉංග්‍රීසියෙන් කියන odd subject combination කියලා අර නිශ්චිත ධාරාවලට නැතුව වැටෙන්නේ නැති. හැබැයි එතකොට අපි හැම වෙලේම ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ කල්පනාවෙන් ඉන්න ඕනේ අපි ඊළඟට උසස් පෙළෙන් පස්සේ විශ්වවිද්‍යාලයකට යනවා නම් අපි ඒ සඳහා අවශ්‍ය සුදුසුකම් මේ විෂය සංයෝජන මේ සංකලනයේ තුල තියෙනවද කියලා. දෙමව්පියෝ දැන් අර හැකියාව ලැබියාවල් අඳුරගනිද්දී දෙමව්පියන්ටත් තියෙනවනේ කාර්යය. එතකොට ළමයා එක්ක දෙමව්පියෝ කොහොමද මේ සංවාදය ගොඩනගා ගන්න ඕන? ඔව් ඇත්තටම දැන් අපේ ඒක ඇත්ත මොකද දැන් අපි ගොඩක් අය දෙමව්පියෝ දරුවන්ගෙන් ඈත් වෙලා පොඩි කාලේ ඉඳලා ඔබ අශෝක් කියන වගේ අපි ලොකු ආයෝජනයක් කරනවා ලොකු මහන්සියක් වෙනවා ඉස්සර වගේ නෙවෙයි ලංකාවේ විශාල පිරිසක් කැමති තමන්ගේ දරුවා උසස් අධ්‍යාපනයේ දක්වා යන්න. නමුත් ඒ එකම ඒ දරුවාට ඒ සඳහා මඟ පෙන්වීමක් ෆැසිලිටේෂන් එකක් සහාය දැක්වීමක් කරන්න ඕනේ. ඉතින් ඒ සඳහා ගෙදර ඒ පිළිබඳ කතිකාවක් තියෙන්න ඕනේ. මම ආයෙසරයක් අතෙන්ටම එන්නේ ඒකට ප්‍රධානම ක්‍රයිටීරියා එක ප්‍රධාන නිර්ණායකයේ රැකියාව වෙළඳ පොළ විතරක් කරගන්න එපා. මොකද ඒක කරගත්ත නිසා තමයි සමහර වෙලාවට අපි අමාරු වෙන්නේ. ඒ සඳහා දෙමෝපියන්ට සිද්ධ වෙනවා ඇම්බලීම දරුවගේත් එක්ක ඒ සංවාදයේ ගෙනියන්න. මේ දවස්වල කොහොමත් පුළුවන් කොවිඩ් වල නිසා වසංගත නිසා ගෙදරට වෙලා ඉන්නේ. මොකද අර සමහරවිට ගුරුවරයාගේ රාජකාරියත් දෙමෝපියන්ට කරන්න වෙනවා මේ දවස්වල. දැන් මේ දරුවෝ කියනවා මම මෙන්න මේ වගේ දේවල් අපොස උසස් පෙළට කරන්න ආසයි. හැබැයි මට මේ සම්ප්‍රදායික නෝන පාඨමාලාවක් කරොත් මේ ජනප්‍රිය නෝන එකක් කරොත් මාව කොන් වෙයිද? මගේ යාළුවෝ මට මගහැරෙයිද? ඇතම් දරුවෝ මම දන්නෝ අපොස උසස් පෙළට විෂයන් තෝරගන්නේ යාළුවෝ මගහැරෙන එක වළක්වන්න. ඇයි ඔයා මේ විෂය කරන්නේ? නෑ මගේ යාළුවෝ ඔක්කොම කරනවා. මෙන්න මේ වගේ අභියෝගයකට මුහුණ දීපු දරුවෙක් මහාචාර්යතුමනි ඔබ මේ තරුණ දරුවොත් එක දීර්ඝ කාලයක් වැඩ කරලා තියෙන කෙනෙක් කොහොමද එයා මෙතෙන්දි හිතන්නේ නෑ අතර මෙතෙන්දි නම් ඒ දරුවාට තර්මක ධෛර්යයක් ආත්ම විශ්වාසයක් තියෙන්න ඕනේ අපි ඒක තේරුම් ගන්න ඕනේ මොකද ඇත්තටම සමහර වෙලාවට අපි කැමති අපේ හිතමිතුරන් යාළුවොත් එක්ක දිගටම ගත කරන්න ඕක අපි සමහරවිට මම දන්නවා ඔක මේ උසස් පෙළ විෂය ධාරාව තේරීම විතරක් නෙවෙයි විශ්වවිද්‍යාලය තෝරනවත් එක්ක මගේ අහවල් යාළුව ටික අහවල් කැම්පස් එකට යනවා ඉතින් ඒ නිසා මාත් එතෙන්ට යන්න ඕනේ කියලා. ඒකේ පොඩි මේ සාධාරණ තර්කයක් තියෙනවා නමුත් අනිත් පැත්තෙන් අපි එහෙම අර සාමාන්‍ය රටාවට නැතුව ටිකක් වෙනස් විදියට හිතන්නට පටන් ගත්තොත් තමයි අපිට මේ අපිට අපේ ජීවිතය සාර්ථක කරගන්න ගමන් අපිට ලෝකය වෙනස් කරන්නට පුළුවන්. අපි මේ ලෝකය වෙනස් කරලා දෙන්නේ වෙනස් විදියට හිතපු අය. ඉතින් ඒ නිසා වෙනස් විදියට හිතන්න පුරුදු වෙන්න කියන එකයි මගේ මම නම් දෙන දරුවන්ට දෙන පණිවිඩය. අපි දකිනවා සමහර අය කියනවා දැන් ඕලෙවල් ඉවරයි ඕලෙවල් වෙනකන් මම ඔයාව මෙහෙව්වා සමහර දෙමව්පියෝ කියනවා ඕලෙවල් වෙනකන් මග පෙන්වුවා දැන් ඕලෙවල් හොඳට පාස් වෙලා තියෙන්නේ දැන් තනියම කරගෙන යන්න. ඒක හරි උපදේශක්ද? මේක කොහොමද අපි දකින්න ඕන අධ්‍යාපන ශාස්ත්‍රයේ අධ්‍යක්ෂින් තියෙන ඔබ වගේ කෙනෙක් මේක කොහොමද තක්සේරු කරන්නේ? ඔව් ඒක ඇත්තටම ඔව් නෑ කියන එකයි මට දෙන්න තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඇත්තටම අපි අපේ දරුවාට නිදහසේ ස්වාධීනව වැඩෙන්න දෙන්නේ කොයි අවස්ථාවේද කියන එක අධ්‍යාපනයත් එක්ක අපි තීරණය කරන්න ඕනේ. දරුවා මත දරුවාගේ වේගය මත ඕනවට වැඩිය පීඩනයක් දීලා එහෙම අනවශ්‍ය පීඩනයක් දීලා දරුවන්ට මානසික ආතතිය විසාදය වගේ හැදිච්ච තැන් අපි ඕන තරම් දන්නවා අපේ සමහර දෙමව්පියෝ විභාග පාස් කරවන්න විභාගයට පාඩම් කරවන්න කියලා දරුවාට අනවශ්‍ය පීඩනයක් දෙනවා. දැන් සාමාන්‍යයෙන් ඕනෑම දරුවෙකුට අපි මනෝවිද්‍යාත්මකව දන්නවා දරාගත හැකි ප්‍රමාණ තියෙනවා. සමහර අයට අපි ටිකක් පීඩනය දුන්න නැත්නම් ඔහි අයාලේ යන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා ඒක ගැන අපිට ඒ දරුවා මත අනුව තමයි තීරණය කරන්නට වෙන්නේ. නමුත් අර ස්වාධීනත්වයට වැඩෙන්නට දෙන්න ඕනේ. මම ඒක ඇත්තටම අශෝක මම ඒක හැමදාම කියන එකක් තමයි අපි අම්මලා තාත්තලා කියනවා දරුවෝ මල් වගේ හැදුවා කියලා. මං කියන්නේ දරුවෝ මල් වගේ හදන්න එපා, දරුවෝ දරුවෝ වගේ හදන්න. දරුවන්ට අවශ්‍ය ඒ නිදහස දෙන්න හැබැයි යම් සීමාවක් ඇතුව පාලනය කරගෙන. අධ්‍යාපනයේදීත් එහෙමයි.
විශේෂයෙන් ආම අපොස සාමාන්‍ය පෙළ විභාගයේට ඉතාම ඉහළ මට්ටමින් ඒ නමයක් හෝ ඒ වගේ සාමාර්ථ ලබා ගත්තා වුණත් සමහර වෙලාවට උසස් පෙළ හැදෑරීමේදී ආපහු වැටෙන්නට පුළුවන්. ඒ නිසා ඒ සඳහා මඟ පෙන්වීමක් ඒ සඳහා නියාමනයක් දෙමෝපියන්ගේ පැත්තෙනුත් කෙරෙන්නට ඕනේ. දැන් මම කැමති ටිකක් පුද්ගලික ප්‍රශ්නයක් අහන්න. මාචාර්ය ජයන්තලාල් රත්නසේකර නිර්මාණශීලී ලේඛකයෙක් පරිවර්තකයෙක් හැබැයි ඔබේ විෂය රසායන විද්‍යාව. දැන් මේ කොහොමද මෙහෙම තෝරගන්නේ? කොතනදද මේ අදහස එන්නේ? මේ අදහස කීප තැනකින් එනවා. බොහොම ස්තුතියි ප්‍රශ්නේ ඇහුවට. ඇත්තටම මගේ ඒ පිළිබඳ ස්තුතිය මුලින්ම යන්න ඕනේ මගේ පියාණන්ට. එතුමා පොත් කියෙව්වා හරියට ඒ සාහිත්‍යයට තිබැල්ම. ඊට පස්සේ මගේ ප්‍රාථමික පාසලෙත් විශේෂයෙන් ද්විතීයි අධ්‍යාපනය ලැබීම මට මහිතන ඒ දිගට මම අති ඉතාම වාසනාවන්ත වුණා. කොළඹ නාලන්දා විද්‍යාලයේ සිංහල භාෂාව සහ සාහිත්‍ය උගන්නපු ගුරුවරු හරහා ඒ උනන්දුව ඇති වුණා. ඒ උනන්දුව ඊට පස්සේ මම අවුරුදු 11ක් රුසියාව ඉගෙන ගත්තේ. ඒ කාලෙත් රුසියානු සාහිත්‍ය සහ ඉතිහාසයේ ඒ කලා විෂයන් පිළිබඳ ලැබුණු දැනුම සහ අත්දැකීම් ප්‍රයෝජනවත් වුණා. නමුත් මම මේක අවස්ථාවක් කරගන්නවා ඔබේ ජීවිතයේ සමබරව ගෙවන්නට නම්. දැන් මම රසායන විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයෙක් වුණාට මගේ අර සාහිත්‍යයේ තියෙන ඇල්ම පුවත්පත්වලට ලිපිලියන එක ඒ නිසා මගේ ජීවිතයේ සමබර කරගන්නට පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම මම දැන් කලමනාකරණය පිළිබඳ අධ්‍යයනය කරලා මම පුහුණු වැඩසටහන් පවා කරනවා. මගේ විධිමත් අධ්‍යාපන සහතික නැති වුණාට මම කලමනාකරණය පිළිබඳවත් කරනවා. මම මේකෙදි කියන්නට අදහස් කරන්නේ ඔබ සාර්ථක පුද්ගලයෙක් වෙන්නට නම් ජීවිතයේ මේ උසස් පෙළ තරඟයට යන ගමන් උසස් පෙළ මෙහෙම කියලා අන්තිමට උසස් පෙළ ප්‍රතිඵල මේ අඩුවෙන් ගන්න විභාගේ ෆේල් වෙන්න උත්සාහ කරන්න එපා. නමුත් ඒ සඳහා උසස් පෙළ තුලදීත් අර සාමාන්‍ය පෙළ දක්වා ඉගෙනගෙන ආවේ ඒ සමබරතාවයේ විෂය සංයෝජනයන් උසස් පෙළදිත් යම් තරමකට පවත්වාගෙන යනවන හොඳයි. මොකද නැත්තං අන්තිමට පොතක් කියවපු දවසක්, චිත්‍රපටියක් බලපු දවසක්, නාට්‍යයක් බලපු දවසක් එහෙම ජීවිතයේ අනිත් ඒවා අමතක වෙන්න පුළුවන්. එහෙම මගහරින්න එපා. මේ අවුරුදු දෙක තුලත් මගේ උපදේශය ඒක තමයි. මාචරතුමනි අවසාන ප්‍රශ්නේ. දැන් මේ විෂයන් ඉගෙන ගන්න යන විභාගවලට සූදානම් වෙන ඇතම් අය තුල තියෙනවා නෑ ෆේල් වුණත් කමක් නෑ, ෆේල් වෙච්චා ඉන්නවනේ, ඔන්න ඔය වගේ හැඟීමක්. මේක සාධනීය හැඟීමක්ද? නෑ, ඇත්තටම මේ මෙහෙමයි. ඕකේ පළවෙනිම කාරණේ තමයි ඔබ විභාගයක් අසමත් වුණා කියලා ඒ ජීවිතයේ අවසානේ නෙමෙයි. ඒ නිසා ඒ ගැන කලකිරෙන්නට එපා. හැබැයි මේ පවතින ක්‍රමය තුළ, අධ්‍යාපන ක්‍රමය තුළ අපි විභාග හරහා අපිව මයින නිසා විභාග ෆේල් වෙලත් හරියන්නේ නැහැ. දැන් උදාහරණයකට අශෝක කියනෝ වගේ ගොඩක් අය කියනෝ අයින්ස්ටයින් විභාග ෆේල් වෙලාලු. ඉතින් අයින්ස්ටයින් වගේ පුද්ගලයෝ බිහි වෙන්නේ අවුරුදු 100කට 200කට එක්කෙනයි. ඔබ අයින්ස්ටයින් මම කියන්නේ ඔබට අයින්ස්ටයින් වෙන්න බෑ කියලා. නමුත් අයින්ස්ටයින් විභාගේ ෆේල් වුණා කියලා මම ෆේල් වෙනවා කියන එක හරියන්නේ නැහැ. විභාග අසමත් වෙන්න බෑ. විභාග පාස් වෙන්න ඕනේ, සමත් විය යුතුයි. නමුත් එතන කියවෙන්න ඕනේ හරිපණ විදිය තමයි ඔබ විභාගයක් අසමත් වුණාට සාමාන්‍ය පෙළ හෝ උසස් පෙළ හෝ ඒ ඔබේ ජීවිතයේ අවසානය නෙමෙයි. අනිත් එක සාමාන්‍ය පෙළ තව කීප වතාවක් කරන්නට පුළුවන්. ඒක අසමත් වුණයි කියලා එහෙම වෙන්න එපා. ඊළඟට සාමාන්‍ය පෙළ අසමත් වුණාට උසස් අධ්‍යාපනයට විශ්වවිද්‍යාල විතරක් නෙමෙයි, තව තියෙනවා කාර්මික විද්‍යාල තියෙනවා, විවෘත විශ්වවිද්‍යාලය තියෙනවා. දැන් සාමාන්‍යයෙන් ලයිෆ් ලොන්ග් ලර්නින් කියන එක ජීවිතය පුරා ඉගෙනීම කියන එක ලෝකයේ පුරා පිළිගත් සංකල්පයක්, සම්ප්‍රදාය ක්‍රමයක්. ඒක ලංකාවෙත් ඒ විදිහටම තියෙනවා. මාචාර්ය රත්නසේකර මහත්මනි බෙහෙවින්ම ස්තුතියි අද පැතිකඩ සංවාදයට එක් වුණාට. බොහොම ස්තුතියි.